ආදරේ අරන් ජීවත් වෙන්න බෑවා කඳුලල් මවානෙතේ මොනවා වෙනදා වගේම සුබම සුබ දවසක් කියලා පිළිගන්නවා ඔයාලා හැමෝම. ඉතින් ඔයාලා අදත් මේ එකතු වෙලා ඉන්නේ Salitha Technic YouTube channel එකෙන් ගේන තවත් brand new video එකක් එක්ක. ඔයා preview එකේ දැක්කා වගේ ලස්සන video clip එකක් Capcut කියන app එක භාවිතා කරලා ලේසියෙන්ම හදාගන්නේ කොහොමද කියලා අද video එකකින් අපි කතා කරමු. ඉතින් ඔයාලට මේකට වෙනදා වගේම ඕනේ වෙන්නේ Capcut කියන app එක සහ මේ preview එකේ use කරලා තියෙන audio clip එක ඒ වගේම template link එකයි. ඉතින් මේ සේරම link මම description එකේ සහ පහළ comment section එකේ pin කරලා තියෙනවා. ඔයාලට පුළුවන් ඩවුන්ලෝඩ් කරගන්න. ඒ වගේම ඔය channel එකට අලුත් වෙන්න අනිවාර්යයෙන්ම පහළ තියෙන රතු පාට subscribe button එක click කරලා Salitha Technic YouTube channel එක subscribe කරලා set වෙන්න. ඉතින් අපි වැඩි කතා නැතුව යමු වීඩියෝ එකට. නැවතත් පිළිගන්නවා Salitha Technic YouTube channel එකෙන් ගේන තවත් brand new video එකට. මේ දවස්වල TikTok එකේ trending යන ඒ වගේම ඔයා preview එකේ දැක්කා වගේ ලස්සන video clip එකක් Capcut කියන app එක භාවිතා කරලා ලේසියෙන්ම හදාගන්නේ කොහොමද කියලා අද video එකෙන් කතා කරමු. ඉතින් වීඩියෝ එකට යන්න කලින් channel එක subscribe කරලා වීඩියෝ එකට like එකක් දාගෙනම කෙලින්ම යමු වීඩියෝ එකට. ඉතින් අපි මේ වීඩියෝ clip එක හදාගන්නත් භාවිතා කරන්නේ template link එකක්. ඉතින් template link එක මම description එකේ සහ comment section එකේ කියන දෙකේම pin කරලා තියෙනවා. ඔයාලට පුළුවන් එතනින් link එක ගන්න. ඉතින් අන්න ඒ link එක උඩ එකපාරක් click කරගන්න. මම මෙන්න මේ විදියට ඒ link එකම මගේ notepad එකට copy කරගත්තා. ඊට පස්සේ මම මේ link එක උඩ එකපාරක් click කරගන්නවා. link එක උඩ එකපාරක් click කරගත්තට පස්සේ මේ වගේ interface එකක් ඔයාලට open වෙනවා. එතනින් ඔයා use template in Capcut කියන option එක උඩ එකපාරක් click කරගන්න. ඒක උඩ එකපාරක් click කරගත්තට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ window එකක් open වෙනවා. එතනින් ඔයාලට තියෙන්නේ use template කියන option එක උඩ එකපාරක් click කරගන්න එක. ඊට පස්සේ ඔයාගේ device එකේ තියෙන photos සහ videos ඔක්කොම මෙතනට open වෙනවා. ඉතින් ඔයාලට මෙතනින් photos කියන එක උඩ එකපාරක් select කරගත්තට පස්සේ ඔයාගේ device එකේ තියෙන photos ටික විතරයි view වෙන්නේ. ඉතින් ඔයාලට මේකට photos 4ක් add කරගන්න පුළුවන්. ඔයාලට පහළ පේනවා clips 4ක් තියෙනවා. නමුත් අපි මේකට add කරන්නේ photo දෙකයි. ඉතින් ඔයා එක photo එකක් උඩ select කරගත්තට පස්සේ මෙන්න මේ විදිහට පළවෙනි clip එකට add වෙනවා. ඒ photo එක තව photo එකක් උඩ එකපාරක් select කරගත්තට පස්සේ මෙන්න මේ විදිහට දෙවෙනි clip එකට add වෙනවා. ඉතින් ඒ වගේම ඔයා පළවෙනි clip එකට add කරගත්තු photo එක උඩ නැවත පාරක් select කරගත්තට පස්සේ මේ තුන්වෙනි clip එකටත් add වෙන්නේ අන්න ඒ photo එක. ඉතින් ඔයා අන්න ඒ විදිහට ඒ photo එකත් add කරගන්න. ඊට පස්සේ හතරවෙනි ක්ලිප් එකට ඇඩ් කරගන්න ඕනේ අර දෙවෙනි ක්ලිප් එකට ඇඩ් කරගත්තු ෆොටෝ එකමයි. ඒ හින්දා ඔයා දෙවෙනි ක්ලිප් එකට ඇඩ් කරගත්තු ෆොටෝ එක උඩ එකපාරක් සිලෙක්ට් කරගත්තට පස්සේ මෙන්න මේ විදියට හතරවෙනි ක්ලිප් එකකට ඒ ෆොටෝ එකම ඇඩ් වෙනවා. ඉතින් ඊට පස්සේ ඔයාට බලා ගන්න පුළුවන් next කියන option එකක් තියෙනවා. අන්නේ option එක උඩ එකපාරක් ක්ලික් කරගන්න. ඊට පස්සේ ඔයාගේ වීඩියෝ එක automaticallyම generate වෙලා ඔයාට මේ වීඩියෝ එකේ preview එකක් බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් ඔයාට preview එක බැලුවට පස්සේ මේ වීඩියෝ එක export කරගන්න පුළුවන්. ඒ වගේම ඔයාට දැන් තියෙන්නේ මේ වීඩියෝ ක්ලිප් එක export කරගන්න. ඉතින් උඩ තියෙන export button එක press කරාට පස්සේ මෙන්න මේ වගේ පොඩි window එකක් එනවා. එතනින් ඔයා export without watermark කියන option එක උඩ එකපාරක් click කරගන්න. ඊට පස්සේ ඔයාගේ වීඩියෝ එක මෙන්න මේ විදිහට export වෙනවා. export වෙලා ඉවරනාට පස්සේ ඔයාට මෙතනින් preview එක බලා ගන්න පුළුවන්. ඒ වගේම ඔයාගේ device එකට ගියාට පස්සේ ඔයාගේ device එකේ gallery එකෙන් ඔයාට export කරගත්තු වීඩියෝ එක බලා ගන්නත් පුළුවන්. ඉතින් ඔයා මේ වීඩියෝ එක play කරලා බැලුවට පස්සේ ඔයාට තේරෙනවා මේ වීඩියෝ එකට ඇවිල්ලා තියෙන original sound track එක මේ වීඩියෝ එකට එච්චර ගැලපෙන්නේ නැති හින්දා ඔයා මේකට අලුතෙන් audio track එකක් add කරගන්න ඕනේ. ඉතින් අන්නේ audio track එකත් download කරගන්න අවශ්‍ය කරන link ටික මම description එකේ සහ comment section එකෙන් pin කරලා තියෙනවා. ඔයාලට පුළුවන් එතනින් download කරගන්න. ඉතින් මම හිතනවා ඔයා දැන්ටමත් ඔයා audio clip එක download කරගෙන ඇති කියලා. ඉතින් අපි බලමු දැන් කොහොමද මේ audio track එක මේ වීඩියෝ එකට add කරගන්නේ කියලා. ඉතින් ඔයා දැන්ටම phone එකේ open කරලා තියෙන app ටික ඔක්කොම close කරගන්න. ඒකට home button එක press කරලා මෙන්න මේ විදියට open වෙලා තියෙන ඔක්කොම application ටික මම close කරගන්නවා. ඉතින් close කරගෙන ඉවරලා Capcut application එක නැවතත් open කරගන්න. ඊට පස්සේ new project කියන option එක උඩ එකපාරක් click කරලා new project එකක් open කරගන්න. ඉතින් open කරගත්තට පස්සේ ඔයාගේ device එකේ videos සහ photos තියෙන තැනට තමයි කෙලින්ම open වෙන්නේ. එතනින් ඔයා අර export කරගත්තු video clip එක උඩ එකපාරක් select කරගන්න. select කරලා ඉවරලා next කියන option එක උඩ එකපාරක් click කරගන්න. ඊට පස්සේ ඔයාගේ video එක Capcut එකේ timeline එකට add වෙනවා. ඔයා timeline එකේ අවසානටම ගියාට පස්සේ Capcut එකේ watermark එකත් එක්කලා තියෙන ending quotes බලා ගන්න පුළුවන්. අන්න ඒක උඩ එකපාරක් select කරලා පහළ තියෙන delete කියන option එක උඩ එකපාරක් click කරගන්න. ඊට පස්සේ මෙන්න මේ ending quotes delete වෙලා යනවා. ඉතින්
ඊට පස්සේ වාට කරන්න තියෙන්නේ අපි මේ වීඩියෝ ක්ලිප් එකට අලුතෙන් ඔඩියෝ ට්‍රැක් එකක් ඇඩ් කරගන්න හින්දා මෙන්න මේ වීඩියෝ එකේ තියෙන සවුන්ඩ් එක 0 දක්වා අඩු කරගන්න එක. ඒකට මම වීඩියෝ ක්ලිප් එක උඩ එකපාරක් සිලෙක්ට් කරලා පහළ තියෙන වොලියුම් කියන ඔප්ෂන් එක උඩ එකපාරක් ක්ලික් කරලා මෙන්න මේ විදිහට මේක 0 දක්වා අඩු කරලා හරි ලකුණ උඩ එකපාරක් ක්ලික් කරගන්නවා. ඊට පස්සේ ඔයා ප්ලේ කරලා බලුවාම ඔයාට මෙන්න මේ වීඩියෝ එකේ ඔඩියෝ එක නැතුව වීඩියෝ එක විතරක් බලා ගන්න පුළුවන්. ඊට පස්සේ ඔයා වීඩියෝ එක උඩ එකපාරක් සිලෙක්ට් කරලා මෙන්න මේ විදිහට පහළ තියෙන ඔඩියෝ අයිකන් එක උඩ එකපාරක් ක්ලික් කරගත්තට පස්සේ පළවෙනියට තියෙන මියුසික් කියන එක උඩ එකපාරක් ක්ලික් කරගන්න. ඊට පස්සේ ඔයාට මෙන්න මේ වගේ වින්ඩෝ එකක් ඕපන් වෙනවා. එතනින් ඔයා ෆයිල් මාක් එක උඩ එකපාරක් ක්ලික් කරලා මෙන්න මේ විදිහට from device කියන එකට change වෙන්න. ඊට පස්සේ ඔයාගේ device එකේ තියෙන ඔක්කොම audio track ටික මෙතනින් බලා ගන්න පුළුවන්කම තියෙනවා. ඉතින් මෙතනින් search bar එකේ search කරන්න ඕනේ beat shake 278 කියලා. මම මෙන්න මේ විදිහට beat shake 278 කියලා search කරගන්නවා. එතනින් ඔයාට search කරගත්තට පස්සේ උඩ මෙන audio clip එක තමයි අපි මේ වීඩියෝ එකට add කරගන්න ඕනේ. ඉතින් ඔයාට පේනවා මේ audio track එකේ කෙලින්ම තියෙනවා plus icon එකක්. අන්න ඒ plus icon එක උඩ එකපාරක් click කරගත්තට පස්සේ මෙන්න මේ විදිහට timeline එකට audio track එක add වෙනවා. ඔයාට කැමති නම් play කරලා බලලා මේ වීඩියෝ එක export කරගන්න පුළුවන්. ඉතින් අපි දැන් මේ වීඩියෝ එක export කරගමු. උඩ තියෙන 720p කියන එක click කරලා එතනින් මේ විදිහට 1080p දක්වා වැඩි කරලා උඩ අතර තියෙන ඊතලයේ උඩ එකපාරක් click කරගත්තට පස්සේ මේ වීඩියෝ ක්ලිප් එක එක්ස්පෝර්ට් වෙනවා බලා ගන්න පුළුවන්. ඉතින් දැන් වීඩියෝ ක්ලිප් එක එක්ස්පෝර්ට් වෙලා ඉවරයි. ඒ කියන්නේ අපේ වීඩියෝ එක හදාගෙන ඉවරයි. ඉතින් ඔයාලට පුළුවන් මෙතනින් ප්‍රිවිව් එකක් බලන්න. ඒ වගේම ඔයාගේ ඩිවයිස් එකේ ගැලරියට ගියපුවාම ඔයා දැන් එක්ස්පෝර්ට් කරගත්තු වීඩියෝ එක බලා ගන්න පුළුවන්. ඉතින් අපිට දැන් තියෙන්නේ මේක TikTok එකට හරි YouTube එකට හරි අප්ලෝඩ් කරගන්න එක. ඉතින් ඔයාලට පුළුවන් මේක TikTok එකට හරි YouTube එකට හරි ඕන සෝෂල් මීඩියා එකක අප්ලෝඩ් කරගන්න. අද ඔයා මේ වීඩියෝ එක බලලා අනිවාර්යයෙන්ම මේ වගේ ලස්සන වීඩියෝ ක්ලිප් එකක් හදාගන්නයි කියලා මම හිතනවා. ඉතින් ඔයාලට මොකක් හරි නොතේරුණු තැනක් තියෙනවා නම් ඒ වගේම මොකක් හරි ගැටලුවක් තියෙනවා නම් අනිවාර්යයෙන්ම පහළ කමෙන්ට් සෙක්ෂන් එකෙන් කමෙන්ට් එකක් දාන්න අමතක කරන්න එපා. වීඩියෝ එක හොඳයි නම් අනිවාර්යයෙන් වීඩියෝ එකට ලයික් එකක් දාන්න. ඒ වගේම වීඩියෝ එක යාළුවන්ටත් බලන්න ෂෙයා කරන්න. Salitha Technic YouTube channel එක subscribe කරලා set වෙන්න. ඒ වගේම Facebook page එකක් තියෙනවා. Facebook page එකක් follow කරලා තියාගන්න. ඉතින් ඒ වගේම තමයි අපේ WhatsApp group එකක් තියෙනවා. ඒකටත් ඔයාලට පුළුවන් join වෙන්න. ඒවට අවශ්‍ය කරන link ටික මම description එකේ සහ comment section එකේ pin කරලා තියෙනවා. එහෙනම් නැවත හමු වෙමු Salitha Technic YouTube channel එකේ brand new interesting video එකක් එක්ක. I wanna be the best in the game, invest in my name. Check no restraints, I'm obsessed with the pain. I ingest, I retain, assess and I change. Possessed by the thought I'll be free one day from society's restraints. Money, clout and fame, a disease, a plague. We all love to hate, have to play the game, have to make a name. All our insecurities are on display. This is war with the enemy, think that it was meant to be. Living in a time where disease is on